රුපියල් සාහිත්‍ය දානය ප්‍රාර්ථනා කළ සේනයා ගියේ රාජෝත්තමයන් වහන්සේ 12 මුදුන් තබා වැළඳ කියා සිටින කල්වලව්ව නුවර මහා දැවැන්ත ශිෂ්‍ය බෝධිය ඇති රාජෝත්තමයන් වහන්සේට නිල රථ දෙවිස්සෙන් එසෙන සුළඟා වාහනයෙන් ත්‍රිශූලයෙන් මුදුන් තබන කඩුල කඩුවක් ද උඩඟට දනා කාන්තාර රහස්‍යාවතාරයක් මවාගෙන වේපුර සතුන්ගේ සිරස තනා උදරවතා නම් යතුන් පිරිවරාගෙන ගමන් කරන ඍතු ලංකාර සුකුමාර සෙනෙහෙමියෙන් දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ මේ අසරණ මාගේ කල්වලව්වට සිදුරක් සැලා බලා වදාරා නොදැන වරදක් ඇත මගේ අදහස් ඉෂ්ට කර දී වැඩ වදාරා සේක්වා. 5000කට මේ ශ්‍රී ලංකා දීපයේ වතුරු පිදුරු නොමැති ගම් කොරටු භාරව සියලු නර සතුන්ගේ පූජාවන් දිවස් හෙළා සියලු සත්වයා ශාන්ති දානය සලස්වා දීම සෘද්ධි සීමියන් දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ දොහොස් මුදුන් තබා වැළඳ ගියා. කන්නලව්ව ඍද්ධිමත් මහා බල ඇති කෝට්ටේ දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ මුහුද වර්ණ දෝණි සුළඟා වාහන උඩඟට කරා භයංකර රහස්‍ය අවතාරයක් මවාගෙන වේපුර සතුන්ගේ සිරස උදරවතා යතුන් පිරිවරා ගමන් කරන ගම්භාර සේවියන් දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ මේ අසරණ මාගේ කන්නලව්ව දිස්විය බලාලා වදාරා නොදැන කළ වරදක් ඇත මාගේ අදහස් දී වැඩ වදාරා. අයියේ. පූජාවන් දිවස් හෙළා සියලු සත්වයා හට ශාන්ති දානය සලස්වා දීම දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ මහා බල.